ජනවාරි 4 වැඩක් දාගෙන තියෙනවා නම් කැන්සල් කරගන්න, වැඩ නැත්තම් මුකුත් වැඩ දාගන්න එපා. එදා හවස ෆ්‍රී තියාගන්න. 25,000ක් දෙනවා එහෙම නෙමෙයි, ඔයාලට යතුරු හිලකින් බලන්න තමයි වෙන්නේ එදාට. ඔව් 2026 වර්ෂයේ ඈ සුබවාදීව එන්න යතුරු හිලකින් බලන්න. දර්ශන වාර දෙකක් තියෙනවා 3:30යි 6:30යි තියෙන්නේ පුංචි තැනක. පුංචි තැනක් ඇති බොරැල්ල නාමෙල් මාලිනී පුංචි තියටර් එක. යතුරු හිලෙන් බැලුවොත් ඉන්නේ අපි. දොර ඇරලා බැලුවොත් ඉන්නේ අපි. ඒ හින්දා හැමෝටම කියනවා බලන්න එන්න කියලා යතුරු හිලෙන්. චාලක දැන් ඉතින් අපි ඔව් හොඳට නාස්තියේ අපි දන්න කට්ටිය ගොඩක් ඉන්නවා. ඔව් ඉතින් එන්න. යතුරු හිලෙන් බලන්න කිව්වට ඒක මේ ඉඳගෙන හොඳට බලන්න තියෙන කොඩියට එන්න පේනවා නෙමෙයි. ජනවාරි 4 336 එක. එන්න ඕනේ. එන්න ඕනේ. යතුරු හිල. යතුරු හිලෙන්. හිල හිල. හැඟුම් පාලා ඔල්ලු චුට්ටක් කතා හදලා හතර වටේ යවලා මට එළියට බහින්න බැරුවයි ඉන්නේ. මගේ නම චමේලි ගෙදරට කලේලි රටටම කෙනේලි කාරි. අනේ මගේ නම චමේලි ගෙදරට කලේලි රටටම කෙනේලි කාරි. මගේ නම චමේලි ගෙදරට කලේලි රටටම කෙනේලි කාරි. අයියෝ මගේ නම චමේලි.